ආයුබෝවන් මේ අපේ රස කිරුල YouTube channel එක. රාත්‍රියට සැහැල්ලුවට ඉක්මනින් කෑමක් හදාගන්න උවමනා අයටයි මේ සෑන්ඩ්විච් එක. බොහොම පෝෂ්‍යදායී වගේම හරිම ඉක්මනින් විනාඩි 3න් 4න් හදාගන්න පුළුවන්. අවශ්‍ය ද්‍රව්‍ය ටික description box එකෙන් බලන්න. මුලින්ම මම chicken sandwich slices 4ක් අරගෙන pan එකේ මේ විදියට fry කරගන්නවා. ඊළඟට බිත්තර 4න් 2ක් අරගෙන හොඳින් බීට් කරනවා. ලුණු කුඩු ගම්මරිස් කුඩු ටික ටිකත් එකතු කරන ගමන්. ඊළඟට pan එකට බටර් මේස හැන්දක් වගේ දාගෙන දිය කරගන්නවා. බිත්තර මිශ්‍රණය pan එකට දාගන්නවා. ඊළඟට පාම් පෙත්තක් මේ විදියට දෙකට වෙන් කරගෙන බිත්තර මිශ්‍රණය දවටගෙන මෙන්න මේ විදියට තියාගන්න ඕනේ. පාම් පෙති දෙක අතර මෙන්න මේ විදිය පුංචි ඉඩක් තියාගන්න. ඊළඟට මේක ටිකක් හැන්දෙන් තද කරලා දැන් මේක අනිත් පැත්ත හරව ගන්න ඕනේ බොහොම පරිස්සමට. දැන් පාම් පෙත්ත වටේට ඔම්ලට් එක මෙන්න මේ විදියට උඩට නවා ගන්න ඕනේ. එක පැත්තකට මෙන්න මේ විදියට චීස් ස්ලයිස් එකක් දෙකට කපලා තියාගන්නවා. අනිත් පැත්තට කලින් සූදානම් කරගත්ත චිකන් ස්ලයිසස් දෙක තියෙනවා. මේකට ඔයාලා කැමති විදිහේ ෆිලින් එකක් දාගන්න පුළුවන්. දැන් මේ විදිහට පාම් පෙත්ත මැද්දෙන් නවාගෙන ටිකක් හැන්දෙන් තද කරලා ලස්සන කලර් එකක් එනකන් දෙපැත්තම ටෝස් කරගන්න ඕනේ. තව එකක් බලමු. ඉතුරු බිත්තර දෙකෙත් මේ විදිහට බීට් කරගෙන කලින් වගේම ඔම්ලට් එක හදා ගන්නවා. ඔම්ලට් එක දවටපු පාන් පිටි දෙක මේ විදිහට තියාගෙන ඊට පස්සේ මේක අනිත් පැත්ත හරව ගන්නවා. දැන් වටේට ඔම්ලට් එක නවා ගන්නයි තියෙන්නේ. cheese slices ඊළඟට chicken slices කියලා මම මේකට tomato sauce ටිකකුත් එකතු කර ගන්නවා. සෑන්ඩ්විච් එක නවාගෙන දෙපැත්ත ටෝස් කර ගන්නවා හොඳට. දැන් අපේ සෑන්ඩ්විචස් දෙකම හරි විනාඩි 3න් 4න් අමුද්‍රව්‍ය කිහිපයකින් පෝෂ්‍යදායී රාත්‍රී ආහාරයක්. රස කිරුල අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම like කරලා share කරලා comment එකක් දාන්නත් අමතක කරන්න එපා.